ආයිබෝන් සිළුම දෙනාට වෙනදා වගේ ඔකට්ටිය අදත් එකතුලා ඉන්නේ Geek Bro.slv YouTube channel එකත් එක්ක. ගොඩ දෙනෙක් මේ Imo කියන instant messenger application එක පාවිච්චි කරනවා. ඉතින් අද වීඩියෝ එකෙන් මම කතා කරන්න යන්නේ ඔයා Imo පාවිච්චි කරද්දී Imo එකෙන් ඔයාට කවුරු හරි යපු photos, videos, ඒ වගේම ඔයා යපු photos, videos බැරි වෙලාවත් ඔයාගේ තියෙන delete වුණොත් මේ delete වෙච්ච හැම photo එකක්ම ඒ වගේම video එකක්ම ආපහු ගන්නෙ කොහොමද කියලා තමයි අද වීඩියෝ එකෙන් මම කතා කරන්න යන්නේ. තාමත් ඔය අපේ channel එකට අලුත් කෙනෙක් නම් දැන් ඔපාත්තේ රතු පාට subscribe button එක click කරලා ඊට පැත්තෙන් තියෙන bell icon එක click කරන්න. එතකොට අලුත් වීඩියෝ එකක් දාපු ගමන්ම ඔයාලා notification එකක් ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් දැන් අපි බලමු Imo එකෙන් delete කරන photo video ආපහු ගන්නෙ කොහොමද කියලා. මේක කරන්න මුලින්ම වගේ Imo application එක මේ විදිහට open කරගන්න. ඊට පස්සේ Imo එකේ settings වලට ඔයා යන්න ඕනේ. මෙතන වම් පැත්තේ පාත තියෙන ඉරිතුන click කරලා ඔයාට settings වලට යන්න පුළුවන්. මං Imo Beta කියන app එක තමයි පාවිච්චි කරන්නේ. ඊට පස්සේ ඔයාගේ Imo app එකේ general කියන එකට යන්න. මෙතන download manager කියලා option එකක් වඩ බලා ගන්න පුළුවන් වෙයි. මේ download manager කියන එකට යන්න. ඊට පස්සේ මෙතනින් ඔයාට delete වුණ photos, videos ඔක්කොම බලා ගන්න පුළුවන්. මෙතනින් ඔයාට අවශ්‍ය chat head එකට click කරලා දකුණු පැත්තේ උඩින් තියෙන start කියන එකට click කරන්න. එතකොට මේ delete වුණ photos ආපහු අපේ Imo එකේ restore වෙනවා. ඉතින් මේ විදිහට Imo වල ඔයාගේ තියෙන delete වුණ photos, videos ඔයාට ආපහු ගන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එකෙන් මම කතා කරේ Imo වලට ඔයාට ආපහු photos, videos බැරි වෙලාවත් ඔයාගේ තියෙන delete වුණොත් ඒව ආපහු ගන්න කොහොමද කියලා තමයි අද වීඩියෝ එකෙන් මම කතා කරේ. ඉතින් වීඩියෝ එකට වැදගත් වුණා කියලා හිතනවා නම් අනිවාර්යෙන් like එකක් දාලා තව කෙනෙක්ටත් දැනගන්න share කරගෙන යන්න. මේ වගේ කරුණු ඉස්සරහට දැනගන්න කැමති නම් දැන් ඔපාත්තේ රතු පාට subscribe button එක click කරලා ඊට පැත්තෙන් තියෙන bell icon එකත් click කරන්න. මං Geek Bro.slv YouTube channel එකේ දිල්ෂාන්. තාක්ෂණික ලෝකයේ සිදුවන සියලුම දේ සිංහලෙන් දැනගන්න. එකතු වෙන්න අපිත් එක්ක. දැන්ම පාත්තේ රතු පාට subscribe button එක click කරන්න. ඊට පැත්තෙන් තියෙන bell icon එකත් click කරන්න. එතකොට අලුත් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට දැනගන්න පුළුවන්.